සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඉතින් අදත් වර්ග හතරකින් පැළ ටිකක් ගේන්න කියලා හිතුවා. මේ තියෙන්නේ මං ගාව තියෙන රැපිඩෝ පැළ. හරිම ලස්සනයි. මේ තියෙන්නේ ඒකේ වියපත් මල් දෙකක්. ඉතින් ඒ වර්ගයෙන් නිරෝගී පැළ පහක් තියෙනවා. අඩියක් සහ අඩියකට ආසන්න. මේ තියෙන්නේ මේකේ නම් පඳුරු ගහගෙන එන්නේ. මෙතන පැළ රැපිඩෝ පැළ පහක් තියෙනවා. ඉතින් මේ නිරෝගී පැළ පහ ගන්න කැමති නම් මේ පැළ පහට 1500ක් තමා වෙන්නේ. ඊළඟට තියෙනවා නිරෝගී සසෝ පැළ හයක්. ඉතින් මල් ආසන්න එක පැළයක නම් පොහොට්ටුවක් තියෙනවා. ඒ වගේම තමා මේ තියෙන්නේ මල් ආසන්නම නිරෝගී සසෝ පැළ හයක්. ඉතින් මේ පැළ හය 1200කට කැමති කෙනෙකුට ගන්න පුළුවන්. ඒ වගේම තමා මේ තියෙන්නේ මල් 1 2 3 4 5යි මල් පොකුරට පිපෙන ඇන්තූරියම් වර්ගයක්. ඇත්තට මේකේ නම නම් මම හරියටම දන්නේ නැහැ. ඉතින් ඒකෙනුත් මල් ආසන්න නිරෝගී පැළ හතරක් තියෙනවා. ඉතින් ඒ හතර 1200කට ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මම කලින් දාපු බැංකොක් පැකේජ් එකක්. ඒක අලෙවි වුණේ නැති නිසා ඒකට තවත් බ්ලැක් නයිට් පළවෙනි මාසේ 17 වෙනිදා සීසන් කරපු පැළයක් එක්ක ෆ්ලෑෂ් මනි ෆ්ලෑෂ් නිරෝගී පැළයක් මල් දෙකක් සමග හොඳින් මුල් ඇදලා තියෙන රෙඩ් ලේඩි පැළයක්, නිරෝගී කවාලි පැළයක්, ලිලිපුට් පැළයක්, නිව් බ්ලැක් පැළයක්, ඇබ්සලූට් මලක් එක්ක සහ රොබිනෝ පැළයක්. ඉතින් මෙතන පැළ අටක් තියෙනවා. මේ අට 3500කට ගන්න පුළුවන්. මෙතන බැංකොක් පැළ අටක් 3500ක්. මෙන්න මේ වර්ගයෙන් නිරෝගී පැළ හතරක් 1200ක්, නිරෝගී සාසෝ පැළ හයක් මල් පොහොට්ටුවක් සමග පැළ හයක් 1200ක් සහ මෙන්න මේ රැපිඩෝ නිරෝගී පැළ පහක් 1500ක්. ඉතින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ගොඩක් ස්තුතියි.